ආයුබෝවන්, කොනිචිවා. ජපන් විත් පුරිචාන් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝම අදත් ඉතාම ආදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා අලුතින් පටන් ගන්න වැඩක් පිළිබඳව ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. ඉතින් ඒ තමයි ජපන් භාෂාව පිළිබඳ උනන්දුවක් දක්වන අය වෙනුවෙන් මම බලාපොරොත්තු වෙනවා ජපන් භාෂාව ඔන්ලයින් ඉගෙන ගන්න පුළුවන් පාඨමාලාවක් ආරම්භ කරන්න. මේ පාඨමාලාවට සම්බන්ධ වෙන ඕනම කෙනෙක්ට ජපන් භාෂාව මුල සිට සරලව ඉගෙන ගන්න අවස්ථාවක් හම්බ වෙනවා. 2025 මැයි 4 ඉරිදා ලංකාවේ වේලාවෙන් හවස 6 සිට ආරම්භ වෙනවා. ඉතින් අප උසස් පෙළ විභාගයට ජපන් භාෂාව හදාරන්න බලාපොරොත්තු වෙන දරුවන්ට ඒ වගේම JLPT විභාග, JLPT N4 N5 කියන විභාග සඳහා සූදානම් වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයටත් මේ සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ පිළිබඳ වැඩිදුර විස්තර දැනගන්න නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එකට කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මේ තිරයේ කලින් දිසන thumbnail එකේ සඳහන් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. බොහොම ස්තුතියි.